මම මේ ටවුමට යන්න හැදුවා විතරයි. මම මේ ඔයාට කෝල් කරන්න හැදුවා විතරයි. මම මේ ඒ ගැන කියන්න හැදුවා විතරයි. මම මේ බත් උයන්න හැදුවා විතරයි. right? okay. අපි කොහොමද මෙන්න මේ විදිහේ හරි ලස්සන සිංහල අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? right? මෙතනදී ඒ අවශ්‍ය කොටස් මම මුලින් ඉඳලා පැහැදිලිව ඔයාලට කියලා දෙනවා. okay? මුලින් ඉඳලා වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙලා හොඳින් ඉගෙන ගන්න. දැන් ඔයාලට කියන්න ඕනේ මම ඔයාට කෝල් කරන්න හැදුවා විතරයි. මෙතනදී අපි ගන්නවා I was just about to. I was just about to. ඔය වචන පහ මුලින් ගන්න ඕනේ. I was just about to. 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 දැන් අපි බලමු මම ඔයාට කෝල් කරන්න හැදුවා විතරයි. I was just about to ඊට පස්සේ call කියන ක්‍රියාපදය එනවා. call එක කරන්නේ call එක ලැබෙන්නේ ඔයා කියන කෙනාට. එයා අවසානට එනවා. I was just about to call you. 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 මම ඔයාට කෝල් කරන්න හැදුවා විතරයි. ඉංග්‍රීසි භාෂාව කතා කරන්න ඇත්තටම මොනවාද ඕන කරන්නේ? නිසි මඟ පෙන්වීමක් එක්ක නිවැරදි පුහුණුවක් තිබුණා නම් ඔයාට ලස්සනට මේ ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඒක මේ ලොකු විද්‍යාවක් නෙමෙයි. හරි මඟ පෙන්වීමක් සහ පුහුණුවක් එකතු වුණාම ඉංග්‍රීසි කතා කරනවා කියන එක ලොකු පුදුම දෙයක් නෙමෙයි. ඉතින් ඔයාට කොච්චර මේක තියරි ඉගෙන ගත්තත් ඔයාට ප්‍රායෝගිකව කතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැත්නම් ඔයාට ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න බෑ. හැබැයි ඔයාට මගේ ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකදී අනිවාර්යයෙන්ම ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවස්ථාව ලැබෙනවා. මගේ දේශනයක් අහගෙන හිටියා කියලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. මම උගන්වන දේවල් මාත් එක්ක වගේම ක්ලාස් එකට සහභාගී වෙන අනිත් අයත් එක්ක ප්‍රායෝගිකව නිවැරදිව සරලව කතා කරලා පුහුණුවක් ලබා ගන්න පුළුවන්. ඉතින් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව මාර්තු මාසයේ 20 වෙනිදා 2024 ඒ කියන්නේ මේ අවුරුද්දේ මාර්තු මාසයේ 20 වෙනිදා ඒ කියන්නේ බදාදා දවසක් රාත්‍රී 9:30ට ආරම්භ වෙනවා. මේ පාඨමාලාව සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා. ඒ දවස් තුනේම රාත්‍රී 9:30 ඉඳලා 11:30 වෙනකන් තියෙනවා. ඒ පාඨමාලාවේදී ඔයාලට අර මම මුලින් කිව්වා වගේ ප්‍රායෝගිකව මම උගන්වන දේවල් කතා කරන්න පුහුණුවක් ගන්න පුළුවන්. මේ සඳහා කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රස්සාවක් කරන කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපන ලබන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අවුරුදු 10 ඉඳලා අවුරුදු 80 90 වෙනකන් කට්ටිය මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙනවා. ඉතින් මේ පාඨමාලාව සතියේ දවස් 3 ගානේ මාස 2ක් තියෙනවා. ඒ මාස දෙකේදී අනිවාර්යෙන්ම ඔයාට තව කෙනෙක් එක්ක කිසිම බයක් නැතුව ලැජ්ජාවක් නැතුව පැකිලීමක් නැතුව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් ප්‍රායෝගික පුහුණුවක් අනිවාර්යයෙන්ම ලැබෙනවා. මේ මාස දෙකටම අය කිරීම වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ඉතින් ඔයා මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න කැමති නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මාර්තු 20 වෙනිදා පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. ඊට පස්සේ ඒ පිළිබඳව සියලුම තොරතුරු මම ඔයාලට ලබා දෙනවා. මාර්තු මාසයේ 20 වෙනිදා ඉඳලා ඔයාලට පන්තියට සම්බන්ධ වෙලා Zoom තාක්ෂණය ඔස්සේ ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයා ලංකාවේ හිටියත්, විදේශ රටක හිටියත්, ලෝකේ ඕනම තැනක හිටියත් ඔයාට හොඳට 4G සිග්නල් තියෙනවා නම් මේ පාඨමාලාවට සම්බන්ධලා පුහුණු වීම කරන්න පුළුවන්. ඒත් එක්කම යම්කිසි දවසකට ඔයාට මේ දවසේ සම්බන්ධ වෙන්න බැරි වුණොත්
ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක අනිවාර්යයෙන්ම ලබා දෙනවා. මොකද ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක සමහරට ඔයාට මේකට සම්බන්ධ වෙන්න බැරි වෙන්න පුළුවන් දවසක් දෙකක්. ඉතින් ඒ නිසා ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක ගන්නත් පුළුවන්. පාඨමාලාව අවසානයේ ඔයාට සහතිකයක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් සහතික කොච්චර තිබුණත් වැඩක් නැහැ නේ ඉංග්‍රීසි කතා කරන්න බැරි නම්. ඉතින් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඔයාට ඇත්තටම ලබා ගන්න ඕනේ නම් ඔයාට පුළුවන් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරලා ඔයාගේ ටාගට්ස් වලට යන්න. ඔයාගේ අනාගත ඉලක්ක වලට අනාගත අරමුණු වලට යන්න පුළුවන් මේ පාඨමාලාව සාර්ථකව සම්පූර්ණ කිරීම තුලින්. මම ටවුමට යන්න හැදුවා විතරයි. සමහරට ඔයා ටවුන් එකට යන්න ගෙදරින් එළියට ඇවිල්ලා දොරත් ලොක් කරා. ලොක් කරලා අනිත් පැත්ත හැරලා එළියට යන්න හදද්දිම ඔයාගේ ගෙදරට කවුරු හරි ආවා. දැන් ඔයා කියනවා මම ටවුමට යන්න හැදුවා විතරයි. දැන් මෙතනදිත් ගන්න අර මුල් වචන පහ. I was just about to. I was just about to. I was just about to යනවා go නගරයට to town. I was just about to ඊට පස්සේ go to town. I was just about to go to town. I was just about to go to town. මම town එකට යන්න හැදුවා විතරයි. I was just about to go to town. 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 මම ටවුමට යන්න හැදුවා විතරයි. Okay? Right. ඔයාට කියන්න ඕනේ මම මේ බත්තු යන්න හැදුවා විතරයි. සමහරට ඔයා ගෙදර කැම ටික උයන්න හැදුවා විතරයි. හාල් ටිකත් එළියට ගත්තා උයන්න කියලා එතකොටම ඔයාගේ ගෙදර කෙනෙක් කඩින් කැම ටිකක් ගෙදර ගෙනාවා. සමහරට ඔයාට ටිකක් උයන්න ඒව මහන්සි වෙනවනේ හැමදාම කියලා හිතලා ඔයාගේ ගෙදර කෙනෙක් කඩින් කැම ටිකක් ගෙනාවා. එතකොට ඔයා කියනවා මම මේ උයන්න හැදුවා විතරයි. මම මේ බත් උයන්න හැදුවා විතරයි. I was just about to. I was just about to උයනවා cook rice. I was just about to cook rice. I was just about to cook rice. I was just about to cook rice. මම මේ බත් උයන්න හැදුවා විතරයි. I was just about to cook rice. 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 Okay, මම මේ බත් උයන්න හැදුවා විතරයි. මම මේ නිදා ගන්න හැදුවා විතරයි. ඔයා නිදා ගන්න හැදුවා විතරයි. කවුරු හරි ඉල්ල දොරට තට්ටු කළා. Then you can say I was just about to go to bed. නැත්නම් sleep කියන තනි වචනේ ගන්නත් පුළුවන්. අපි ඔය අදහස් දෙකම සාකච්ඡා කරලා බලමු. දෙකම කියලා බලමු. I was just about to go to bed. මම නිදා ගන්න හැදුවා විතරයි. I was just about to go to bed. I was just about to go to bed. මම නිදා ගන්න හැදුවා විතරයි. ඒකම අපි go to bed වලට sleep දාලා කතා කරමු. I was just about to sleep. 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 මම නාන්න හැදුවා විතරයි. Someone called me. කවුරු හරි මට කෝල් කරා. Someone called me. කවුරු මට කෝල් කරා. මම නාන්න හැදුවා විතරයි. I was just about to නානවට shower. I was just about to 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 shower. මම නාන්න හැදුවා විතරයි. මම තේ එකක් බොන්න හැදුවා විතරයි. මම තේ එකක් බොන්න හැදුවා විතරයි. I was just about to have a cup of tea. I was just about to මොනවට අපි එතනදී have කියන ක්‍රියාපදේ ගන්න පුළුවන්. I was just about to have a cup of tea. I was just about to have a cup of tea. මම තේ එකක් බොන්න හැදුවා විතරයි. Okay? තේ ටිකක් බොන්න අදහස ගත්තොත් අපිට දාන්න පුළුවන් a cup of tea වෙනුවට some tea. I was just about to have some tea. I was just about to have some tea. I was just about to
have some tea. I was just about to have some tea. I was just about to have some tea. මම මේ අතු ගන්න හැදුවා විතරයි. මම අතු ගන්න හැදුවා විතරයි. අතු ගන්නවා we can say sweep. Sweep. I was just about to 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 sweep. මම අතු ගන්න හැදුවා විතරයි. Okay? Then you can say මම මගේ මේ රෙදි ටික හොදන්න හැදුවා විතරයි. I was just about to wash my clothes. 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 දැන් මෙතනදී මම උදාහරණ වලට ගත්තේ I මම. එතකොට මෙතනදී I නම් I was just about to. එතකොට අපි එහෙනම් we was කියන්නේ we were just about to. අපි මේ ටවුන් එකට යන්න හැදුවා විතරයි. එතකොට we were just about to go to town. තාත්තා ටවුන් එකට යන්න හැදුවා විතරයි. එතකොට father was just about to go to town. අන්න ඒ විදිහට I නම් I was, you නම් you were, we were, they were, she was, he was, okay, it was, father was අන්න එහෙම එනවා. එක පුද්ගලයොත් එක වෙනස් වෙනවා. අන්න ඒ ටික ඔයා හොඳට මතක තියාගෙන මේ දේවල් ටික පුහුණු වීම කරන්න හරි ලස්සන පැටර්න් එකක් ලස්සනට ඔයාගේ අදහස් ටික කියන්න පුළුවන්. Right? If you have any issue while practicing these things, just get me a call and I will definitely help you. Right? මේවා ප්‍රැක්ටිස් කරන අතරේ ඔයාට මොන හරි ගැටලුවක් ආවොත් ස්ක්‍රීන් එකේ මගේ නම්බර් එක තියෙනවා. just give me a call. මට ටිකකට call එකක් දෙන්න. I will definitely help you. මම අනිවාර්යෙන් ඔයාට උදව් කරනවා. Right? At the same time, you can join my online classes if you want to get a good practice. Right? ඔයාට හොඳ ඉංග්‍රීසි සම්බන්ධ හොඳ පුහුණුවක් ගන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මගේ online class වලට සම්බන්ධ වෙලා කතා පුහුණුව ලබා ගන්න. Right? Okay. Then let's meet with another very useful and practical video like this. So goodbye and take care.